ඇත්තටම සීනි සරුංගල් හැම රූප රාමුවක්ම බැලුවොත් දරුවෙක්ට යමක් ගත හැකි යම් දෙයක් හරි තියෙනවා. හැම රූප රාමුවකම. ඉස්පිරිතාලේ වෙදකමට වඩා උඹේ හෙදකම ගොඩක් ඉහළයි. මට දැන් සනීපයි. සීයා ඔය හිටිය වගේම විවේකෙන් හරියට බෙහෙත් ටික බීලා හිටියොත් මේ පොයට සිල් ගන්නත් පුළුවන්. මොකද මේ ගුණදහම පිරිහෙන කාලයක අපි අද ජීවත් වෙන්නේ. ඉතින් හැමෝටම අධ්‍යාපනය පමණක් කේන්ද්‍ර කොටගෙන ඒ ඔස්සේ යන දෙමාපියන්ට ඉතාමත් හොඳ චිත්‍රපටයක්. මේක නැරඹීම යුතු චිත්‍රපටයක්. ආදරෙන් ආරාධනා කරනවා දරුවෙක්ට ගෙදර යමක් ගෙනියන්නට හැකි වෙන චිත්‍රපටයක්. ඉතින් හැමෝටම සීන සරුංගල් නරඹන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. වැඩක් පොලක් නේ. යූට මොනවද කරන්න පුළුවන්? පොල් කඩන්න පුළුවන්ද? ගස්වල අතු කපන්න පුළුවන්ද? වලං හෝදන්න පුළුවන්ද? ටයිල් සුද්ධ කරන්න පුළුවන්ද? එතකොට මල් පෝච්චි සුද්ධ කරන්න පුළුවන්ද? පුළුවන්. අම්මපා පුළුවන්. පුළුවන් නම් යූට වැඩ තියෙනවා. This is my house. My owner. I am Hamu මහත්තයා. You come. යූට වැඩ තියෙනවා. You come.